යරබුන් අන්නුන්හසයෝ. ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ EPS TOPIK විභාගයට නිර්දේශිත වෙලා තියෙන පෙළ පොතේ 7 වෙනි පාඩමේන කොරියන් වචන මොනවද කියලා. ඉතින් අපි බලමු 7 වෙනි පාඩමේ අපිට හම්බ වෙන කොරියන් වචන කොහොමද උච්චාරණය කරන්නේ, මොන අවස්ථාවලදීද පාවිච්චි කරන්න කියලා. ඉතින් තාමත් Hangul Korean Academy YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරලා lesson එක අවසන් තප්පරය වෙනකම්ම lesson එකත් එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අපි යමු අද lesson එකට. Hangul Academy inspiring your future. හොඳයි, අපිට තියෙන්නේ අද එතකොට 7 වෙනි පාඩම. 7 වෙනි පාඩමේ නම තමයි යෝගිගා සමුශිරියේයෝ. යෝගිගා සමුශිරියේයෝ. යෝගි කියලා කියන්නේ මෙතන. සමුශිල් කියලා කියන්නේ කාර්යාලය. මෙතන කාර්යාලය කියන එක තමයි අද පාඩමේ නම. යෝගිගා සමුශිරියේයෝ. අපි බලමු 7 වෙනි පාඩමේ. එහෙම නැත්නම් යෝගිගා සමුශිරියේයෝ කියන පාඩමේ අපිට හම්බ වෙන කොරියන් වචන මොනවද කියලා. මුලින්ම තියෙනවා ජන්සෝ. ජන්සෝ. ජන්සෝ කියලා කියන්නේ ස්ථාන කියන එකට. ජන්සෝ කියලා කියන්නේ ස්ථාන. එතකොට මේ පාඩමේ පළවෙනි ඔහි එහෙම නැත්නම් පළවෙනි වචන මාලාවෙන් අපිට හම්බ වෙන්නේ ජන්සෝ ගැන තමයි වචන. අපි බලමු පළවෙනි වචනේ යෝගී. යෝගී. යෝගී කියලා කියන්නේ මෙතන. ඒ කියන්නේ මේ කතා කරන පුද්ගලයා ඉන්න තැන තමයි යෝගී කියලා කියන්නේ. යෝගී කියලා කියන්නේ මෙතන. ඊළඟට ජෝගී. ජෝගී. කතා කරන පුද්ගලයා තව කෙනෙක්ට කොහරි පෙන්නනවා. අන්න එතකොට ජෝගී කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ජෝගී කියලා කියන්නේ අතන කියන එක. අතන. ඊළඟට කොගී. කොගී කියන්නේ ඔතන කියන එක. කතා කරන පුද්ගලයා තව කෙනෙක්ට එයා ඉන්න තැන මොනවා හරි දෙයක් පෙන්නනවා නම් මෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. කොගී. කොගී කියලා කියන්නේ ඔතන. යෝගී මෙතන. චෝගී අතන. කොගී ඔතන. ඊළඟ වචනේ ඔදි. ඔදි කියලා කියන්නේ කොහෙද කියන එක. ඔදි කියලා කියන්නේ කොහෙද. ඊළඟ වචනේ හේසා. හේසා කියලා කියන්නේ ආයතනය. හේසා ආයතනය. මොකක් හරි ආයතනයකට අපි කියන හේසා. හේසා කියන්නේ ආයතනය. ඊළඟට කාර්යාලය. සමුශිල්. සමුශිල් කාර්යාලය. ඊළඟට හාජන්ශිල්. හාජන්ශිල් වැසිකිළිය. හාජන්ශිල්. ශික්තන්. ශික්තන් ආපන ශාලාව. ඊළඟ වචනේ ජිප්. ජිප්. ජිප් කියනවා නිවස. ගෙදරට තමයි ජිප් කියන්නේ. ඊළඟ වචනේ කිසුක්සා. කිසුක්සා. කිසුක්සා කියලා කියනවා අපි හොස්ටල් එකකට. ඒ කියන්නේ අපි හිතමු කැම්පස් එකක නම් එහෙම නැත්නම් මොන හරි ආයතනයක හරි නම් ඒ තියෙන හොස්ටල් වලට අපි කියනවා කිසුක්සා කියලා. කිසුක්සා. එතකොට මම මෙතන තව වචනයක් දීලා තියෙනවා හසුක්චිප් කියලා. ඒ කියන්නේ අපි කොහේ හරි ගෙදරක නතර වෙලා ඉන්නවා නම් බෝඩිම විදිහට අපිට ගෙදර තියෙනවා නම් ඒ කියන්නේ අපේ හොස්ටල් එක විදිහට තියෙන ගෙදරක්. ගෙදරක කාමරයක තමයි අපි ඉන්නේ. එතකොට පාවිච්චි කරන්න පුළුවන් හසුක්චිප් කියලා. හසුක්චිප්. කිසුක්සා නවාතැන. එහෙම නැත්නම් හොස්ටල් එකට කියනවා. අපි ගෙදරක අපේ හොස්ටල් එක බෝඩිම තියෙනවා නම් හසුක්චිප් කියලා තමයි කියන්නේ. හසුක්චිප්. ඊළඟ වචනය සෙතක්සෝ. සෙතක්සෝ. සෙතක්සෝ කියලා කියන්නේ අපි රෙදි සෝදන්න යන ස්ථානයේ තියෙන්නේ. අන්න එතන තමයි කියන්නේ සෙතක්සෝ කියලා. සෙතක්සෝ. ඊළඟට ම්යන්ශිල්. ම්යන්ශිල් කියනවා සැලොන් එකට බාබර් සාප්පුවට තමයි කියන්නේ ම්යන්ශිල් කියලා. ම්යන්ශිල්. ඊළඟ වචනේ ශිජන්. ශිජන්. ශිජන් පොළ. ශිජන්. මාතු. මාතු වෙළඳ සැල. මාතු මාකට් එක එම කියන්න පුළුවන්. මාතු. ප්‍යානේජොම්. ප්‍යානේජොම්. ප්‍යානේජොම් කුඩා වෙළඳ සැල. ප්‍යානේජොම්. සුපර්මාකට්. සුපර්මාකට් සුපිරි වෙළඳ සැල. සුපිරි වෙළඳ සැල. සුපර්මාකට්. සුපර්මාකට්. ඊළඟ වචන මාලාව ඊළඟ ඔහි වල අපිට හම්බ වෙන්නේ මුල්ගොන් ගැන. මුල්ගොන්. මුල්ගොන් කියන්නේ භාණ්ඩ. මුල්ගොන්.
පළවෙනි වචනේ තියෙනවා යොල්ස්වේ. යොල්ස්වේ. යොල්ස්වේ යතුර. යොල්ස්වේ. 가족 사진. 가족 사진. පවුලේ පින්තූරය. 가족 කියන්නේ පවුල. සජින් කියලා කියන්නේ පින්තූරය. 가족 사진 කියන්නේ පවුලේ පින්තූරය. කබන් බෑගය. ජිගප් පසුම්බිය. අපේ පර්ස් එක කියන්නේ සල්ලි දාන පර්ස් එකට කියනවා ජිගප් කියලා. ජිගප් එහෙම නැත්නම් අපි පෙන්සිල් කේස් එක කියන්නේ පැන්සල් පෑන් දාලා තියෙන අපේ පර්ස් එකට කියනවා අපි පිල්ටොන් කියලා. පිල්ටොන් අපි කලින් පාඩමේක කතා කරා. පිල්ටොන් කියලා තමයි කියන්නේ ඒ පර්ස් එකට. එතකොට සල්ලි දාලා තියෙන අපේ පර්ස් එකට අපි කියනවා ජිගප් කියලා. ජිගප් පසුම්බිය. යොකොන් පාස්පෝර්ට් එක විදේශ ගමන් බලපත්‍රයට යොකොන් කියලා කියනවා. යොකොන්. උසන් කුඩය. උසන්. කොවුල් කන්නාඩිය. කොවුල් කන්නාඩිය. එතකොට තව වචනයක් මම මෙතනදී කියලා දෙන්නම්. කොවුල් කියනවා මූණ බලන කන්නාඩියට. අපි ඇස් වලට දාන කන්නාඩියට කියන්නේ අන්ක්‍යොන් කියලා. අන්ක්‍යොන් කියන්නේ ඇස් වලට දාන කන්නාඩි දෙකට මූණ බලන කන්නාඩියට කියනවා කොවුල් කියලා. ඊළඟ වචනේ 화장품 රූපලාවන්‍ය බඩු. 화장품. ඊළඟ වචනේ පිත් කියන්නේ පනාව. පිත්. හේओदරයිओ කියලා කියන්නේ hear drive එකට. ඊළඟට පෙගේ කියනවා කොට්ටය. පෙගේ. ඉබුල් ඇඳ ඇතිරිල්ල. ඉතින් අද 7 වෙනි පාඩමේදී අපිට හම්බුනේ ඔන්න ඔය වචන ටික. ඉතින් ඔය වචනත් නැවත වාරයක් කියවලා පුරුදු වෙන්න. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එකෙන් ඔයාලා මොනවා හරි දෙයක් එක හරි වචනයක් ඉගෙන ගත්තා නම් කමෙන්ට් එකක් දාලා වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාගේ යාළුවෝ අතරත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙමු. අදට ගිහින් එන්න සුබ දවසක්. අන්‍යන්.